නෑ වතුර. මුදලාලිට කිව්ව වෙලාවට අල්ලලා පාරක් බිම්බා. වතුර තමයි. මෙහෙම ගත්තත් ඒ මුදලාලි ගහන මගේ කන බෙලෙන්න. මුදලාලිත් බෙල්ල මාත් බෙල්ල. වැඩේ බලන්න මුදලාලි ගාව පයිප් මං ගාව බටේ. පයිප් එකට බටේ ගහලා දාන එළියට. මොකද වෙන්නේ? දෙන්නේ නෑ එතකොට. අපේ මහත්තයා ඔය බඩ කලවල දා. උඩ තියෙන උඩ තියෙන ඔය උඩ තියෙන. ආ ඒක දා. ආ මුදලාලි මේ තියෙන පයිප් එක ගන්න. බය වෙන්න එපා මොකුත් වෙන්නේ නෑ. දෙන්නේ නැතුව ගන්න බටේ අතර ගන්න. දැන් ටක් ගාලා. පයිප් එක පයිප් එක සෙට් කරන්න. ඒකයි කියන්නේ මුදලාලි දුවනවා. පයිප් එපා පයිප් එපා. මං ගාව තියෙන තාගාලි සිගරට් එකක්. ගහනවා පීලා. පීලි ගන්න එන්නේ තාට බෙත් ගන්න අතේ පස්සේ. නානවා දෙකට. කියනවා මුදලාලිගේ කර. මේක තියන්න කලින්. දාපාර බලන්න. වතුර එහෙම තියෙනවා. ආ ඔයගොල්ලෝ නොපෙනෙන හොරෙන් ගහන. මේ වල වගේ මහත් වතුර කියලා නෑ. එහෙනම් මේ වතුර සේරම මුදලාලි මහත්තයා කිව්ව වෙලාවයි. මෙන්න මෙහෙම කියන මුදලාලි කිව් කරනවා මං එළියට කියනවා. වා වා ඔඩිවා. සුරුකා වා මොල්ලවා. අප්පුවා නොඩිපෝ වතුර. මුදලාලි කිව් කරපන්. ඔක්කොම මං එළියට ගන්නවා. මෙන්න මෙහෙම කිව්වම වතුර වරෙන් එකයි දඟලන්න එපා කකුල් දෙක කියලා. වතුර වරෙන් දෙකයි දෙකයි එකයි තුනයි වරුව කොයි එන්න මුදලාලි පයිප් එක වහලා. පොඩක් ඉන්න කරා මරනවා. මේකෙන් පස්සේ බලමු මහත්තයා උඩ තියෙන බෝලේ. අර කළු පාට සූට් එක ගහගෙන මහත්තයා කලින් බලට යන තාලේ. ආ මේක වතුර වරෙන් එකයි මුදලාලිට කිව්වයන් දෙකයි දෙකයි එකයි තුනයි වරුව කොහෙන්ද මුදලාලි පයිප් එක වහලා. පොඩ්ඩක් ඉන්න කරා මරනවා. අත ගාලා තමයි ආ පොල් වල වගේ. දැම්ම කරාට ඇඟිල්ල. වල එපා ඇඟිල්ල තියෙනවා. දැන් ඇඟිල්ල දාලා හැනේ කරකුණා. කරකුණා පයිප් එක.